සුබ දවසක් ඔයාලා හැමදේටම. ඔයගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්න Techno Geek YouTube channel එකකින් කියන තවත් අලුත්ම වීඩියෝ එකක් එක්කයි. ඉතින් ඔන්න මම කාලයට පස්සේ තමයි මොබයිල් එකෙන් ටියුටෝරියල් එකක් ගෙනාවේ. ඉතින් මේ වීඩියෝ මම කතා කරන්නේ මෙන්න මේ වගේ ෆෝන් එක ලස්සන කරන හැටි ගැන. එහෙනම් දැන් වැඩි කතා කරන වීඩියෝ එකට යමු. මම මේකට ඇප් එකක් පාවිච්චි කරන එකක් තමයි මම මේ වීඩියෝ එකේ ඔයගොල්ලන් කියලා දෙන ලන්ච් එකයි ඊළඟට අයිකන් පැක් එකයි. ඉතින් මේ දෙකම ඔයාලට Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට AP එකෙන් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් ඔයාගේ Play Store එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතන මුලින්ම නියකරා ලන්ච් කියලා ටයිප් කරන්න. Cause I'm loving it, feeling it, touch me and being it, see what I see in it, I'm typical, messing around with it, mix it up, go with it, flow with it, let it all go, oh Lord, think you know. ඊට පස්සේ මේ විදිහට ආර ඇප් එක එනවා. ඉතින් මේ ඇප් එකෙන් ආර සාමාන්‍යයෙන් ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. Bittersweet melody when I dance on your fly, cause I know what you. අපි දැන් බලමු මේ ඇප් එක කොහොමද සෙටප් කරන්නේ. ඉතින් මම දැන් මේක ඉන්ස්ටෝල් කරලා තියෙනවා. ඉතින් මම මේක දැන් ඕපන් කරගන්නවා. ඉතින් මුලින්ම ඕපන් කරලා මේ වගේ වෙල්කම් ස්ක්‍රීන් බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ ඒක මේ විදිහට ඔයාගෙන් agree and continue කියලා කහන. ඉතින් මම ඉතින් agree and continue දෙන්න. ඊට පස්සේ මේ ඇප් එක ඕපන් කරලා පස්සේ මෙන්න මේ වගේ එකක් කරනවා select your favorites කියලා. ඉතින් මම මෙතනින් ඔයාලට apps 8ක් වෙනවා මෙන් select කරන්න පුළුවන්. ඉතින් මෙතනින් කියන්නේ ඔයා home screen එකේ පේනවන apps ටික select කරන්න කියලා. ඉතින් මම මෙතනින් මට ඕන apps ටික මම මෙතන select කරගන්නවා. අර පේනවා ඉතින් ඒ වගේම මේක මම select කරද්දි මේ ඔක්කොම උඩට යනවා. ඒ කියන්නේ මේවා select වෙනවා කියන එකයි. දැන් මම ඉතින් WhatsApp එක select කරනවා. calculate එක, brave එක. Oh boy, got so hot I forgot what I should have thought of before. Sure ain't easy for you to let off the rules, cause that's so much fun. Are you loving the feeling that touch me? Are you in it? Don't see what you're seeing, but typical, messing around with it, mix it up, go with it, flow with it, please let it go. අය මම මේ විදිහට මට ඕන apps ටික මම set කරගන්නවා. ඉතින් ඔයාලට පේන ඇති මම ඉතින් apps පහක් දැන් set කරලා තිනවා. ඉතින් ඔයාලා ඊට පස්සේ පුළුවන් මෙතන තියෙන ටික එක ක්ලික් කරන්න. මම දැන් ක්ලික් කරනවා. ඊට මේ විදිහට ඔයාලට වෙල්කම් ස්ක්‍රීන් මෙන්න මේක බලා ගන්න පුළුවන්. එයාට වෙන මේකවල කියන මෙතන welcome to Niagara Ranch, do you want to set it as default කියලා. ඉතින් මම මෙතන මේක default විදිහට set කරන්න ඕනේ. ඉතින් ඒකට මම මෙතන මේ ක්ලික් කරලා මෙතනින් ඔයා දෙන්න ඕනේ Niagara Ranch කියන එක. ඉතින් ඒ වගේම දාදියා net launchers app ටිකත් මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් යටින්ම තියෙන system launcher එක කියන්නේ Android එක. ඊට උඩින් තියෙන Nova launcher එක. ඉතින් ඊට උඩින් තමයි මෙතන මට පේන්නේ Niagara එක වගේ සමහරවිට මෙතන මාරුලා තියෙන්න පුළුවන්. කොහොම හරි මෙතන Niagara launcher කියන දෙන්න ඕනේ. ඊට පස්සේ ඒක වගේ ඩිෆෝල්ට් ලන්ච් එකේ ඇඩ් වෙනවා. ඊවසාට මේ ඉතින් ඒගොල්ලෝ කියනවා අර නියගා ලන්ච් එක ගැන පොඩි දේවල් කියලා දෙන්නද කියලා. ඉතින් ආර පුළුවන් මෙතන ඕන show me how click කරලා ඒකත් බලන්න. මේ විදිහට ඒගොල්ලෝ කියනවා මේ සෙට් කරන්න ඕනේ ඒවයි. ඒ කියන්නේ තව මේ app එක ගැන පොඩි ටුවර් එකක් මේගොල්ලෝ කියනවා. ඉතින් ආර පුළුවන් මෙන්න මෙතනින් පළවෙනි ක්ලික් කරලා මෙතන notification access එක මෙතනින් දෙන්න. එතන ඕකේ දුන්නාට පස්සේ තමයි මෙතන notification access වලින් නියගා ලන්ච් කියන එකට දෙන්න ඕනේ. ඊට පස්සේ මේ වගේක් යනවා. ඉතින් මම මෙතනිනුත් ඕකේ දෙන්න ඕනේ. බලන්න මේ කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒක නිසා මෙතන කිසි බයක් නැතුව ඕකේ දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඊළඟ ක්ලික් කරාට පස්සේ hide unused app කියලා එකක් තියෙනවා. ඉතින් ආවට මේකෙන් පාවිච්චි නොකරන apps hide කරන්නත් පුළුවන්. ඊට පස්සේ මේ home screen එකේ පළහැට ට්‍රැක් කරලා පස්සේ ආර බලන්න notification bar එක මෙහෙම අපේ activate වෙනවා. ඉතින් ආර ඒ විදිහට පුළුවන් මේ notification එක on කරගන්න. ඊට පස්සේ අපි බලමු කොහොමද අනිත් apps වලට මේක යන්නේ කියලා. ඊට තියෙන මේවට බෑ මේ පැත්තෙන් ඉංග්‍රීසි audio තියෙනවා. ඉතින් ආට පුළුවන් මේ කොනේ ඇවිල්ලා මෙන්න මේ ඉංග්‍රීසි audio අකුරු ක්ලික් කරගෙන ඉන්න. ඉතින් ඊට පස්සේ ක්ලික් කරගෙන මෙහෙම පළහැට ඇදගෙන ඉද්දි ආර පේන ඇති එයා අදාළ අකුරට අදාළ app එක අපිට මෙතින් පෙන්නනවා. මේ විදිහට අපිට ගොඩක් ස්මූත් විදිහට මෙහෙම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට අදාළ අකුරට ඇවිල්ලා නම් මෙහෙම නිකනොත් ස්ක්‍රෝල් කරන්න පුළුවන්. තාම තමයි මෙතන සර්ච් කරන්නත් පුළුවන්. මෙතන සර්ච් බටන් එකක් තියෙනවා. ඒ ක්ලික් කරලා පස්සේ මෙතන අප් සර්ච් කරන්නත් පුළුවන්.
ඉතින් යාගේ මේක යටටම ගියාට පස්සේ ඔයාලට මේකෙන් බලා ගන්න පුළුවන් නියගරා Pro කියලා තියෙන. ඉතින් ඔයාලට ඒ ක්ලික් කරලා පස්සේ නියගරා එකේ paid version එක ගන්න පුළුවන්. එහෙම නැත්නම් නියගරා එක settings හදා ගන්න පුළුවන් මෙන්න මෙතනින් ගිහිල්ලා. ඉතින් අර මෙතනින් මෙතන look කියන ක්ලික් කරලා මේකේ ඔයාගේ icons පේනවනේ මොන වගේද, තව අකුරු වල size මොන වගේද, font එකේ style එක මොන වගේද, ඉන්න වගේම ඉතින් ඔයාලට හදා ගන්න පුළුවන්. එයා මං හිතනවා ඔයාලට කරන්න පුළුවන්. ඒ මොකද මෙයා ටිකක් කල යද්දී ඒක ඔයාලට හොයාගන්න පුළුවන්. මම ගැන ඉතින් ලොකුට කියන්නේ. අපි බලමු දැන් කොහොමද icon pack එක install කරන්න කියලා. Never seen you out of your head. Cut to the bone that's broken. ඉතින් මේ icon pack එකත් ඔයාලට Play Store එකෙන් ගන්න පුළුවන්. Play Store එකේ ඔයාලට මේක ගන්නවා නම් සල්ලි ගන්න. නැත්නම් ඔයාලට පුළුවන් mod app එක download කරන්න. මේ mod app එක ගන්න හැටි මම මේ වීඩියෝ කියන්නේ මම පහල comment section එකේ pin කරලා දාන්න mod app එකේ download කරන link එක. ඔයාලට පුළුවන් ඉතින් ගිහිල්ලා මේ mod app එක download කරගන්න. ඉතින් download කරාට පස්සේ දැන් ඔයාලට පේනවා මෙන්න මේක තමයි මගේ app එක. හරි ඉතින් මේ app එක open කරලා පස්සේ අර මේ වගේ interface එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනින් මේ app එකේ icons වල පොඩි preview එකක් වගේම තව මේ වගේ යටින් පොඩි විස්තර ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනින් ඒ වගේම පේන ඇති මේ custom icon කියන බටන් එක ක්ලික් කරලා පස්සේ ඔයාලට මෙන්න මේ විදියට මේක ඒගොල්ලෝ හදලා දෙන icons ටික අපිට බලා ගන්න පුළුවන්. හරි අපි දැන් බලමු කොහොමද Nova pack එක activate කරන්න කියලා. ඊට පස්සේ මෙතන apply Nova කියලා බටන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්නේ. ඊට පස්සේ මේ වගේ තැනක එනවා. මෙතන බලන්න පුළුවන් එන්නේ ආ install කරලා තියෙන launchers ටිකයි තව මේක support කරන launchers ටිකයි. ඉතින් මෙතන කිසි launcher එකක් install කරලා නැත්නම් ඔයාලට මෙතන support ටික විතරයි වෙන්නේ. ඉතින් ඔයාලට මෙතන ඕන එකක් ක්ලික් කරලා අදාළ launcher එක install කරන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ පාවිච්චි කරන්නේ නියගා launcher එක නිසා මම ඉතින් ඒක තමයි install කරලා තියෙන්නේ. ඉතින් ඔයත් ඒක තමයි මේක install කරන්න ඕනේ. ඒක install කරාට පස්සේ අර පුළුවන් මෙතින් ඒ අදාළ launcher එක දෙන්න. ඉතින් මම මෙතන Nova එකයි නියගර එක දෙකම install කරලා තියෙනවා. ඉතින් මම ඉතින් නියගර එකට මේක activate කරන්න ඕන නිසා මම නියගර එක ක්ලික් කරනවා. ඒ ක්ලික් කරලා පස්සේ මේ වගේ pop up message එකක් එනවා. ඉතින් ඔයාලා මෙතනින් ඔය ක්ලික් කරන්න. ටිකක් කළා යනවා. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අපේ icons ටික වෙනස් වුණා. දැන් ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති icons ඔක්කොම වෙනස් වෙලා තියෙන්නේ. හරි ඉතින් මම හිතන්නේ මේ වීඩියෝ අර මේ icons ගැන icons ඒ කියන්නේ icons edit කරන හැටි සහ තව launchers පාවිච්චි කරන හැටි ගැන පොඩි idea එකක් එන්නේ නැති කියලා. ඉතින් ඒ වගේම මම හිතනවා අර මේ වීඩියෝත් වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලට පුළුවන් හොඳ wallpaper මේක set කරලා ඒක තව creative කරගන්න. ඉතින් ඔන්න අදට වීඩියෝ ගෙවර කරන මම හිතන්නේ මේ වීඩියෝ අර පොඩ්ඩක් හරි වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් වීඩියෝ ගැන ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ like එකක් දාන්න අමතක කරන්න එපා. එවා අපේ YouTube channel කට්ටියට share කරලා අපේ channel උදව්වක් දෙන්න. මම ප්‍රශ්න පහලින් කමෙන්ට් එකක් දාන්න මම ඒවා reply එකක් දෙන්න. එහෙනම් තාත් අපේ YouTube channel තාත් අලුත්ම වීඩියෝ හමනම් ගිහින් එන්න. සුබ දවසක්. Where you look, where you touch, where you feel, yeah. Where you look, where you touch, where you feel, yeah. Yeah, yeah, yeah. Can we talk about me and you?